Welcome to Panisha College of English Education. I am Bimal Bandarvisingarachchi. මෙම වීඩියෝ එකෙන් අපි ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ informal සහ formal words සහ expressions යෙදෙන ආකාරය. අපි දන්නවා ඔයාලා answer විශේෂයෙන් essay question එකට උත්තර දෙනවා උත්තර ලියනවා. නමුත් ඔබ බලාපොරොත්තු වෙන band score එක එන්නේ නැහැ. සමහර විට ඔබ බලාපොරොත්තු වෙනවා 6.57. නමුත් ඔබට ලැබෙන්නේ 5.5 හෝ සමහර විට 5 වගේ ප්‍රමාණයක්. අපි දන්නවා ප්‍රධාන ක්‍රයිටීරියා හතරක් තියෙනවා. ඒක අතරේ තවත් අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. තවත් දේවල් ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මේන් එකක් තමයි formal සහ informal words යෙදෙන හැටි. එතකොට අපි academic writing වලදී informal word යොදන්න හොඳ නැහැ. එතකොට informal words සමහර වෙලාවට informal word වල තියෙන්නේ බොහොම මේ broad තේරුමක් තමයි තියෙන්නේ. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් things, good, bad, big, small. එතකොට සමහර වෙලාවට gap pillars යොදනවා well එහෙම නැත්නම් actually කියන එක බොහෝ වෙලාවට යොදනවා. ඒ වගේම spoken phrases that's why වගේ දේවල් යොදනවා. right. ඒ අතරේ ඊටාම බහුල ලෙස ඔබගේ essay එකේ repeat වෙන එකක් තමයි can. ඔබට යම් කිසි මොනවා හරි දෙයක් පුළුවන් කියලා අදහසක් දෙනවා නම් ඔබ මොකද කරන්නේ? ඒකට කෙලින්ම ඔබ යොදනවා can කියන වචනේ. එතකොට අපි can ඊටාම limited expressibility එකක් තියෙනවා. එතකොට වර්තමාන කාලයේ හැකියාවක් ප්‍රකාශ කරන්න පුළුවන් can වලින් ඒ වගේම can බොහෝ වෙලාවට අපි යොදන්නේ speaking language එකේ. එතකොට අපිට can වෙනුවට යොදන්න පුළුවන් phrases මොනවද කියලා බලමු. එතකොට එකක් තමයි අපිට යොදන්න පුළුවන් be able to. ඕනනම් අපිට be cannot නම් be unable to හෝ be not able to යොදන්න පුළුවන්. අපි දන්නවා be කියන්නේ am, is, are, was, were, will be, have been, has been, had been, will have been. එතකොට am, is, are එක able to දානවා to එක අනිවාර්යෙන්ම අපි යොදනවා දන්නවා. verb එකේ infinitive යොදන්නේ to යෙදෙන හැම අවස්ථාවකදීම අපි verb එකේ infinitive යොදන. සමහර වෙලාවට ing යෙදෙන අවස්ථාවක් තියෙනවා. noun phrase එකක් යෙදෙන අවස්ථාවක් තියෙනවා. am, is, are එක simple present, was, were එක simple past, will be එක simple future, have been, has been present perfect, had been past perfect, future will have been එක අපි යොදනවා future perfect එක් සමග යොදනවා will have been. will have been යෙදෙන්නේ future perfect. එතකොට අපි දන්නවා tenses වල අපි නීති. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් present perfect tense යෙදෙන්නේ අතීතයේ ආරම්භ වී කාලයක් තිස්සේ පැවති සහ වර්තමාන කාලයටත් සත්‍ය වන තත්වයන් ක්‍රියාවන් ප්‍රකාශ කරන්න මෙතනදී නම් හැකියාවක් ප්‍රකාශ කරන්න. එතකොට අපි කියනවා මෙහෙම කිව්වොත් Japan has been able to maintain 6% economic growth since 2010. එතකොට ජපානයට පුළුවන් වෙලා තියෙනවා 2010 වල සිට 6%ක economic growth එකක් පවත්වා ගන්න. ඒ කියන්නේ වර්තමාන කාලයටත් ඒක හරි. ඒ වගේම තමයි past perfect එක had been අතීත කාලේ තිබුණු හැකියාවක් වර්තමාන කාලේ නැහැ. ඒ වගේම future perfect එක අපි ගත්තොත් future perfect එක ගත්තොත් අපි කියන්නේ future perfect simple future සහ future perfect අතර ඔබ වෙනස හරියටම දැනගන්න ඕනේ. future perfect වලින් කරන්නේ අනාගතයේ යම්කිසි කාලයක් වන විට යම්කිසි හැකියාවක් ලැබිලා තිබිලා තියෙයි. වැනි අර්ථයක් දෙන්න. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් by the dawn of the next century. නැත්නම් by the dawn of the next decade. dawn කියන්නේ උදාව.
ඊළඟ දශකයේ උදා වන විට scientists will have been able to invent a vaccine for COVID-19 or vaccine for AIDS. එතකොට මෙහිදී අපි භාවිතා කරනවා මොකක්ද? මුලට වාක්‍යයේ මුලට time guide එක යොදන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. will have been able to කියන්නේ අනාගතයේ යම් කිසි හැකියාවක් එතකොට යම් කාලයක් වන විට යම් හැකියාවක් කිරීමට යම් හැකියාවක් ලැබිලා තිබිලා තියෙවි. එතකොට ඊළඟ දශකයේ උදා වන විට මේක මේ හැකියාව වෙලා අවසానයි කියන එක කියන්නේ. එතකොට මේවා advanced sentence structure එකක්. ඒ වගේම අපිට be able to වලට අමතරව තවත් අපිට යොදන්න පුළුවන්. අපි බලමු වෙන යොදන්න පුළුවන් phrases හෝ expressions මොනවද කියලා. අපිට can වෙනුවට යොදන්න පුළුවන් තවත් ක්‍රියාපදයක් තමයි enable. enable සමහර නාමපද හෝ adjectives වලට නාම විශේෂණ වලට n දාපුවාම මේක ක්‍රියාපදයක් වෙනවා. මේකත් එවැනි අවස්ථා. උදාහරණයක් වශයෙන් courage, encourage, list, enlist. ඒ වගේ. මෙහිදී enable කියන්නේ හැකියකම ලබා දෙනවා. හැබැයි enable දැම්මොත් ඔබට අනිවාර්යයෙන්ම මෙතනදී යොදන්න වෙනවා කාටද කියන එක. ඒක එහෙම නැත්තම් වැරදි. එතකොට මෙතන enable people to, enable me to, enable the children to. ඒ වගේ අනිවාර්යයෙන්ම යොදන්නවා. එහෙම නැත්තම් enable to යෙදෙන්න බෑ. enable සහ to අතර එක යෙදෙන ලැබෙන කෙනා යොදන්න ඕනේ. එහෙම නැත්තම් pronoun එක යොදෙන්න ඕනේ. බලන්න. sound knowledge of English. හොඳ ඉංග්‍රීසි දැනුමක්. අපි good knowledge of English නෙමෙයි කියන්නේ. sound knowledge of English enables. එතකොට මේක enable S අවස්ථාව enables, past tense enabled, අනාගතේ නම් will enable එහෙම යොදන්න පුළුවන්. enables the students to pass the IELTS exam in flying colors. එහෙම නැත්නම් with flying colors. pass the exam in flying colors කියන්නේ විභාගයක් ඉහළින් පාස් වෙන්න පුළුවන්. එතකොට මෙතනදී අපි යොදපු ක්‍රියාපදය තමයි enable. මේක enable කියන එක enable එක අනිවාර්යයෙන්ම ඔබ යන්න ඕනේ personal pronoun එක යන්න. ඊට පස්සේ අපිට තවත් එකක් ගන්න පුළුවන්. It is practically possible, it is practically impossible. එහෙම නැත්නම් practically නැතත් දැනනවා. It is possible හැකියකම තියෙනවා. It is impossible බෑ කියන එක හැකියකම නැහැ. බලන්න. It is practically impossible for the human being to survive without basic needs such as food and shelter. එතකොට මිනිස්සුන්ට survive වෙන්න බෑ without food and shelter. එතකොට practically ප්‍රායෝගිකව කළ නොහැකි. එතකොට අපි can භාවිතය පුළුවන් තරම් minimize කරමු. ඒ වෙනුවට අපි යොදමු be able to. එක tenses 6ක් ඔස්සේ ලියන්න පුළුවන්. ඒ වගේම enable සහ it is practically possible. එහෙම නැත්නම් it is possible or it is practically impossible. ඔබ විශේෂයෙන් ස්පීකින් වලදී can කියන එක භාවිතා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. නමුත් ඔබ writing වලදී පුළුවන් තරම් can කියන එක minimize කරලා ඒ වෙනුවට මේවා යොදන්න. මේ අපි කතා කරේ can වලට වෙනුවට යොදන්න පුළුවන් අවස්ථා 3ක් පමණයි. අපි තව වීඩියෝ එකකින් බලමු can වෙනුවට යොදන්න පුළුවන් තවත් මොනවද තියෙන්නේ කියලා. Thank you very much.